Excuse me, මේක 9C class එකද? ඕකේ, හරිම තැනට තමයි ආවිලා තියෙන්නේ. අර පැත්තේ හොයාගෙන ගියා මම. ක්ලාසස් මාරු වෙලානේ. කලින් එද්දි මෙහෙ නෙමෙයි තිබ්බේ ඒකයි. තාම මීටින් එක පටන් ගත්තේ නැද්ද? පොඩි ප්‍රශ්නයක් නේ තියෙන්නේ. ඔයත් මේ ක්ලාස් එකේ ළමයි ගම කෙනෙක්ද? ඕකේ. ආ මිස් නයනා. හායි. ඔව් මම නතාලියාගේ අම්මා. මං එවපු පොළොස් මැල්ලුම රහයිද එදා? Thank you so much. අපේ හස්බන්ඩ්ගේ අම්මලා ගෙදරින් ගෙනාවේ. අනේ thank you. ඕකට මොකද? තව මොන හරි කණ්ඩ ආස දේවල් තියෙනවා නම් කියන්න. මං දුවගේ අතේ එවන්නම්. ඔව් මං නතාලියාගේ අතේ එවන්නම්. It's okay. මං හිතන්නේ අපි සල්ලි එකතු කරලා AC එකක් හදන්න ඕනේ මේ ක්ලාස් එකට. ළමයිනේ ඉගෙන ගන්න චුට්ටක් තේරුම් ගන්න එපා නේද? අනේ අම්මලා වුණාම ළමයිව තේරුම් ගන්න පුළුවන් වෙන්නේ අපිටනේ. ආ නෑ නෑ මිස්. ඔව් අනේ සාරි කියන්නේ පුරුදු නැහැ. දැන් නතාලියා ලොකුයිනේ. ඉතින් අර කලින් වගේ ඇඳුම් ඇඳගෙන ඉන්න බෑනේ. ඉතින් ඒක හින්දා තමයි මම මේව ඇඳගෙන ආවේ. ඔයා දන්නවනේ අනේ. ඔයා දන්නේ නැති දෙයක් තියෙනවද නැද්ද? කෝල් එකක්. ඉම්පෝටන්ට් කෝල් එකක්. ඔව් තියෙන. ආ සිග්නේචර් එක ඕනේද? හරි මෙහෙම කරන්න. ඩොකියුමන්ට් වලට මහත්තයාගේ සයින් ටික ගන්නකෝ. It's okay, it's okay, no worries. Okay, thank you. Bye. Bye. මගේ ඇසිස්ටන්ට් වැඩ ගොඩ ගැහිලා. Natalia is the most important thing in my life. Miss Nayana, please කියන්නකෝ මේ නතාලියාගේ කොහොමද work, study, sports පැත්ත කොහොමද කියලා. අහහ. ඔව් ඉතින් හොඳට ඉගෙන ගන්න එපා. ළමයි මහත්තයා එයා වෙනුවෙන් මහන්සි වෙන්න මෙච්චර. මිස් නයනා, මගෙන් මිස්ටර් පොඩි ගිෆ්ට් එකක් තියෙනවා. ඇත්තටම නෑ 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 ගිෆ්ට් එකක් නෙමෙයි. ඇත්තටම කෘතගුණ සලකනවා කියන්නේ දෙමව්පියෝ හැටියට අපි ටීචර්ස්ලාට කෘතගුණ සලකන්න එපා. ඒක නිසා පුංචිම පුංචි තෑග්ගක්, මේක චූටි තෑග්ගක්. ගන්නකෝ. කැරට් 22ක මාලයක් තියෙන්නේ. ඔයා ආසයිද? Thank you Miss Nayana. Thank you so much. ළමයිව සතුටු කරලා ඉන්න කලින් ගුරුවරුන්ව සතුටු කරලා ඉන්න බෑ නේද? ඒවා හැමෝම දැනගෙන කරන්න ඕන දේවල් නේ. ඉතින් මගේ පැත්තෙන් වෙන්න ඕන දේ තමයි මම උපරිම කරන්න බලන්නේ. මිස් නයනා මොන හරි ඉස්කෝලේට ඕන උදව්වක් තියෙනවා නම් කියන්න මම මහත්තයාට කියලා කරලා දෙන්නම්. හරි මේ දැන් මීටින් එක ඉවරයි නේද මිස් නයනා? මේ මට මීටින් ගොඩක් තියෙනවා. මං යන්නත් ඕනේ. නතාලියා කො? බේබ්ස් නතාලි නතාලි කම්. මාමි එයි ඔයාව ගන්න. පරිස්සමට එන්න ඕනේ. අපි යනවා දැන්. බයි පරිස්සමෙන්. හරි මිස් නයනා එහෙනම් මං ගිහින් එන්නම්. Thank you, thank you. Bye.